අපි අපේ වැඩ කල් දාගනවා. ඉතින් ඒ වැඩේ නම් එච්චර හොඳ නෑ. මමත් ඒ වැඩේ ඉඳලා ඉටලා කරනවා. ඉතින් ඔයාලා ඔන්න අද ඉඳන් හැම කෙනෙක්ම එදිනෙදා වැඩ එදිනෙදාම කරලා ඉවර කරන්න. ඒක ඔයාගේ ජීවිතේ දිනන්න ලොකු පිටුවහලක් වේවි. ඔයාලට මගේ ටේබල් එක දැක්ක ගමන් හිතනවා ඇති මෙතන ගොඩක් ඕනිවට වඩා දේවල් මම පුරවගෙන ඉන්නවා කියලා. ඔව්. මෙතන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මට මගේ වැඩ ටික කරගන්න ගොඩක් අපහසුයි මේ දේවල් නිසා. ඉස්සරහදී බලමු කොහොමද අපි මේ ටික මැනේජ් කරගන්නේ කියලා. මටත් ලොකු උවමනාවක් තියෙනවා මෙතන අනවශ්‍ය දේවල් මේ මගේ ටේබල් එකෙන් ඉවත් කරගන්න. ඔන්න ගොඩ වෙලාවකට පස්සේ මැක්‍රෝ ඉකොනොමික් ලෙක්චර් එක ඉවරයි. ඉතින් අපි බලමු ඊළඟට මම මොනවද කරන්න කියලා. Beginning of group discussion. මෙන්න දැන් පටන් ගත්තේ population issues වල discussion class එක. ඉතින් discussion class එකේ ගොඩක් දේවල් මට ලියා ගන්න තිබ්බා. ඉතින් දැන් ඒ ටික තමයි මම මේ ලියන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේකෙදි අපිට ඇක්ටිවිටීස් දෙනවා. මේ ඇක්ටිවිටීස් කොහොමද කරන්නේ කොහොමද ඒවට කරුණු හොයන්නේ කියලා අපිට කියලා දෙනවා. ඉතින් අන්න ඒව තමයි මම මේ දැන් ලියාගන්නේ. මම මේ ඩිස්කෂන් එකට ගොඩක් ආසයි. මොකද ලෙක්චර් එකේදී අපිට ගොඩක් දේවල් මගහැරෙන්න පුළුවන්නේ. අන්නේ ගොඩක් දේවල් අපිට මේ ඩිස්කෂන් එකේදී හොයාගන්න පුළුවන්. ඔයාලට මම මේ ගම පොඩි ටිප්ස් ටිකක් දෙන්නම්. ඔයාලට පාඩම් කරන්න ලේසි වෙන්න, නෝට්ස් හොයාගන්න ලේසි වෙන්න, ඔයාලා හැම සබ්ජෙක්ට් එකකටම වෙන වෙනම ෆයිල්ස් වෙන් කරන්න. ඩිස්කෂන්ස් වල එතකොට ඔයාලා හදන ෂෝට් නෝට් වලට ඒ වගේම ඔයාලා හොයාගන්න අමතර කරුණු වලට වෙන වෙනම ෆයිල්ස් වෙන් කරන්න. ඒ වගේම අවශ්‍ය හැම කරුණක්ම පුළුවන් තරම් හයිලයිට් කරලා තියාගන්න උත්සාහ ගන්න. ඒකෙන් ඔයාගේ ඉස්සරහා හැම වැඩ කටයුත්තක්ම ඉතාම ඉක්මනින් කරගන්න වගේම ඔයාට පාඩම් කරන්නත් ඒක ලොකු රුකුලක් වේවි. ඒ වගේම කියන්න ඕනි දෙයක් තමයි ඔයාගේ පොතපත ඔයාගේ ටේබල් එක ඒ හැම තැනක්ම හැම දෙයක්ම පිළිවෙලට ලස්සනට ඔයාට තියාගන්න පුළුවන් කමක් ලැබුණොත් ඒකෙන් ඔයාගේ ඉදිරි ගමන සාර්ථක කරගන්න පුළුවන්. මොකද ඔයාගේ ජයග්‍රහණය කරා ළඟා වෙන්න ඔයාට ආසාවෙන් වැඩ කරන්න පුළුවන් වාතාවරණයක් එතනදි හැදෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයත් පිළිවෙලට පැහැදිලිව ලස්සනට වැඩ කරන්න පුරුදු වෙන්න. Breakout room for discuss our activities. අපිට දීපු ඇක්ටිවිටි එකට අදාළව බ්‍රේක්අවුට් රූම් වල සාකච්ඡා කරන එක තමයි දැන් අපි මේ කරන්නේ. අපේ අම්මා මොනවදෝ මට කන්න කියලා ගෙනත් දුන්නා. ඉතින් මම මේකේ නම නම් දන්නේ නැහැ. After a long time, I decided to draw a picture. ගොඩක් කාලෙකට පස්සේ තමයි මම මේ වගේ චිත්‍රයක් අඳින ගත්තේ. ඉතින් මගේ හොබි එක වෙලාම තියෙන්නේ චිත්‍ර අඳින එක පාට කරන එක. ඉතින් මගේ කැම්පස් එකේ වැඩත් එක්ක මට චිත්‍ර අඳින එක දැන් පොඩ්ඩක් අතපසු වෙලා තියෙන්නේ. ඉතින් දැන් මට ඒ තරම් ලස්සන චිත්‍ර අඳින්නත් බෑ. ඉතින් මම අද හිතුවා පොඩි වැඩක් කරන්න. මට හිතුණා කොස්කොලයක් පාට කරලා ඒකෙන් මගේ චිත්‍රය ඇඩ කරගන්න. බලමු මේක හරියයිද කියලා.
ඕනිම කෙනෙක්ට එයාට කියලා හොබි එකක් තියෙනවනේ. ඉතින් ඒක එකිනෙකාගේ වෙනස්. සමහර අය විවිධාකාර දේවල් එයාලගේ විනෝදාස්වාදය සඳහා කරනවා. ඉතින් ගොඩක් වෙලාවට මම කරන්නේ මල් හදන දේවල්, ඒ වගේම වීඩියෝස් හදනවා, සමහර වෙලාවට සින්දු කියලා රෙකෝඩ් කරනවා, ගොඩක් වෙලාවට මම චිත්‍ර අඳිනවා. ඉතින් මම කැමති ගොඩක් වෙලාවට මගේ මනස යථා තත්ත්වයට පත් කරගන්න. මොකද අපි පාඩම් කරලා ලෙක්චර්ස් වලට ඉඳලා අපේ මනස ගොඩක් ව්‍යාකූල වෙලානේ තියෙන්නේ. ඉතින් ඒ දේවල් නැති කරගන්න, ස්ට්‍රෙස් එක නැති කරගන්න මම ආසයි චිත්‍ර අඳින්න. මගේ චිත්‍රය ඉවර වෙගෙන එන්නේ. මම හිතපු විදියට මගේ චිත්‍රය මට කරගන්න පුළුවන් වුණා. මේ වැඩේ නම් මට දැම්ම ඉවරයක් කරගන්න බැරි වේ වගේ. මොකද අද මගේ ෆස්ට් IMBS එකේ ඔරියන්ටේෂන් එක. ඉතින් මම ඒකට දැන් ජොයින් වෙන්නයි හදන්නේ. The orientation program of in-screen campus. එවැගේම සියලු දෙනා ඉතාම ආදරේ, ගෞරවයෙන් සහ ලෙන්ගතුකමින් යුක්තව IMBS හරිත සරසල්ලේ පිළිගන්න ලබනවා. ඉතින් මගේ චිත්‍රය නම් අද ඉවර කරන්න බැරි වුණා. ඉතින් මේක ඉවර කරන්න වෙන්නේ මට හෙට. මම හිතනවා අද මගේ වීඩියෝ එක බලලා ඔයා ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාට පුළුවන් ලයික් කරලා, කමෙන්ට් කරලා, අනිත් අයට බලන්න ෂෙයා කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් ඉදිරියට එන වීඩියෝ බලන්න කියලා මම ඔයාලට ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ආයේ අලුත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු. Love you all.